سند نشانت مهاتمايا هوام كتنين بوتي ඕ කඩේ වහලා ගෙදරන්නේ කියලා වැඩි පුත්තලම් දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් රාජ්‍ය අමාත්‍ය ධූරයක් හිබ වූ සනත් නිශාන්ත මහතා අද උදෑසන සිදු වූ රිය අනතුරකින් ජීවිතක්ෂයට පත්ව තිබේ. මිය යන විට ඔහු 48 වන වියෙහි පසු විය. පොලිසිය පැවසුවේ කටුනායක සිට කොළඹ දෙසට ධාවනය කරමින් තිබූ මේ මහතා ගමන් කරමින් සිටි සුඛෝපභෝගී රථය මේ දෙසටම ධාවනය කරමින් තිබූ කන්ටේනරයක පිටුපස ගැටී තිබූ බවයි. අනතුරුව එම රථය ආරක්ෂක වැටේ ගැටී තිබේ. අනතුරින් බරපතල තුවාල ලැබූ රාජ්‍ය අමාත්‍යවරයා ඔහුගේ ආරක්ෂක නිලධාරියා සහ එම රථයේ රියදුරා රාගම රෝහලට ඇතුළු කෙරිණි. එහිදී රාජ්‍ය අමාත්‍යවරයා සහ ආරක්ෂක නිලධාරියා ජීවිතක්ෂයට පත් වූ බව පොලිසිය පැවසීය. කටුනායක අධිවේගයේ පාර 11.1 කිලෝමීටර් කණුව අසලදී අද පාන්දර 2ට පමණ එම අනතුර සිදුව තිබුණි. මේ අතර රාජ්‍ය අමාත්‍ය සනත් නිශාන්ත මහතා මිය යෑම හේතුවෙන් ඔහුගෙන් පසු හිසුන පාර්ලිමේන්තු මන්ත්‍රී අසුන සඳහා ජගත් ප්‍රියංකර මහතා පත්වීමට නියමිතයි. ඒ සනත් නිශාන්ත මහතා පාර්ලිමේන්තුවට තේරීපත් වූ මැතිවරණයේ පුත්තලම් දිස්ත්‍රික්කයේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට අදාළ මනාප ලැයිස්තුවේ තේරීපත් නොවූ අපේක්ෂකයන්ගේ වැඩිම මනාප සංඛ්‍යාව ඔහුට හිමිවීම හේතුවෙන් එම මැතිවරණයේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ නියෝජනය කරමින් වැඩිම මනාප සංඛ්‍යාවක් ලබාගෙන එම දිස්ත්‍රික්කයේ පළමු වැනියා වීමට සනත් නිශාන්ත මහතාට හැකි වූ අතර ඔහු ලබාගත් මනාප සංඛ්‍යාව 80,082ක්. එම ලැයිස්තුවේ 6 වැනි ස්ථානය ජගත් ප්‍රියංකර මහතා විසින් හිමිකරගත් අතර ඔහු ලබාගත් මනාප සංඛ්‍යාව 40,527ක්.